चैनल अदब सब्सक्राइब करना। तस भगवतु अरहतु सम्मा संबुद्धस्स नमो तस भगवतु अरहतु सम्मा संबुद्धस्स नमो तस भगवतु अरहतु सम्मा संबुद्धस्स ए भाग्यवत ऊ अरहत ऊ सम्मा संबुद्रजानन वहांसेट ओबाब समगे नमस्कारय वित्वा साधु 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 सियत टीवी अमावस्य समग एकतु वेन ओब सियलोम दिनाट तेरुवन सरण प्रार्थना करमिन धर्मानुशासनाव आरंभ करन्ने सियत टीवी ओस्से धर्मे श्रवणय करन ओब सियलोम दिनाट मे धर्मानुशासनाव तुलिन उतुम निवन दोरटु विवर वित्वा किन प्रार्थनावद अति करगेनई श्रद्धा बुद्धि संपन्न पिंगतुने अद धर्मदेशनाव संदहा मम मातृका करगन्नट यदुने ए भाग्यवत अरहत सम्मा संबुद्रजानन वहांसे विसिन देशना करन्नट यदुन अपि हेमोटम सितन्नट यमक तियन हरिम वेदगत सूत्र देशनावक मे सूत्र देशनावे नम तमाय पिंगतुने असिबंधक सूत्रय मे सूत्रेट असिबंधक सूत्रय किला कियन्ने मे सूत्र देशनाव भाग्यवत बुद्रजानन वहांसे विसिन देशना करन्नट यदुने असिबंधक पुत्र गामिनी किला पुद्गलेकुटाई अन्न ए निसा मे सूत्रेट कियनवा असिबंधक सूत्रय किला इति मे काले बुद्रजानन वहांसे वेड सिटिये नालंदाव समीपेहि पावारी कंबवने मे असिबंधक पुत्र गामिनी यनवा बुद्रजानन वहांसे मुण गहेंट इति बुद्रजानन वहांसे मुण गहिला वंदना करला एकात पसक इदगत्त मे गामिनी बुद्रजानन वहांसेगे मेन्न मे वगे प्रश्नयक् अहनवा मे गामिनी बुद्रजानन वहांसेगेन विमसनवा स्वामीनी मे पच्चा पदेसे इन्न ब्राह्मणयो मे ब्राह्मणयो मुकद करन्ने दवसट देतुन सरयक् मे जलये गिलिला नानवा कियनवा इति मे अय सेवेल मल्माला दरण उपुल मल्माला दरण पेन केंडी अते दरण मे ब्राह्मणयो मैं दावसर कीप सरयक मैं शीतल जाले गिल नाणवा कियनो मैं नाण्य मुकटद मे आला कियाने मैं पाउसोदा हरिंट नाणवा कियला इतने बुद्रजानन वहांसे कि मैं गामिनी अहनवा स्वामिनी मेन्न मे विदर मे इन्न ब्राह्मण अंट मैं पच्चा पदेश वैसियो पच्चा पदेश कियाने मे इंदिवि मे दमदिव मे बटहिर प्रदेशी बटहिर प्रदेश इन्न मे मिनीसु मेन मे ब्राह्मण अंट गिवाल वाल आराधना करनो आराधना करला मे ब्राह्मण इला सिटीन वालू अपगे मेन मे ज्ञाति मरण एड़पातना अपगे मे अहवल ज्ञाति मरणासन वेला इतने मेन मे आयव सुगति अट हरिंट कीलन वालू इतने स्वामी भाग्य तो नहांस मे ब्राह्मण मुखद करे विशाल गिनीमेल दलवन वालू विशाल गिनीमेल दलवला ये गिनीमेल वल वटिनाकिन धान्य वर्ग हलमीन वटिनाकिन तेल वर्ग हलमीन मैं गिंदर पेदकुन करू स्त्रोत्र कियमीन अदिल बेदगन याज्ञा करगन मे आम बहो वेलावक मे गिंदर पेदकुन करू इत मेहम पेदकुन कर लवर वेला मे ब्राह्मण कियन वालू हरि अपि उबगे मेन्न मे ज्ञाति आव अपि उबगे अहवाल ज्ञाति आव देवी अन्नाथ पिटत्कला अपि मे उबगे अहवाल ज्ञाति आव ब्रह्मलोक पिटत्करा किल कियन वालू इत मे गामिनी बुद्रजानन वहांसे विमसनवा स्वामी भाग्यत वहांस ओब वहांस मिनीसुंग देवी अन्ना हारी पुलवांगी मम दान अब स्वामी भाग्यत वहांस मे ब्राह्मण अंट मेन मे कारण करंट पुलवांद मट सकिया मे गामिनी भाग्यत वहांस विमसनवा इत पिंग मे कारण वेदगा कारण किन दिन पिंग बुद्रजानन वहांस पुलवांद मिनीसुंग देवी अन्ना हारींट पुलवाण पिंग तंगे भाग्यवत अरहत सम्मा संबुद्रजानन वहांसे केरेहि याम किसी केनकुट पुलुवन्नाम सुलुहो चित्त प्रसाद कति करगंट ये पहदीमट पुलुवन पिंगुतुने एके नाव देवियन्नत्र उपद्दवंट ए वगे कथा कोच्चरनम मे धर्मे तुल सदहन विनवद अनित कारणा तमाय पिंगुतुने मेन्न मे ब्राह्मणयो मे करन क्रियाव मे गामिनी अहन मे ब्राह्मणयो मे मे दवसर कीप सरयक मे जलय गिल्ल नान्ने मे आल मे पौ सोदाहरिंटलु इत मे सेवेल मलमाला धरण
පැන් කෙන්ඩි අතේ දරන මේ බ්‍රාහ්මණයෝ මිනිසුන්ව දෙවියන් අතරට පිටත් කරනවා කියනවා. ඉතින් මේ කාරණාව මේ මිනිසුන්ට කරන්න පුළුවන්ද කියන එක මේ ගාමිණීට ප්‍රශ්නයක්. ඉතින් මේ ගාමිණී කියන්නේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි පැහැදුන කෙනෙක්. උනාට බුදුරජාණන් වහන්සේ කෙරෙහි ගුණ වශයෙන් පැහැදුන කෙනෙක් නෙමෙයි. හැබැයි ගාමිණීට බුදුරජාණන් වහන්සේ කෙරෙහි යම් කිසි පැහැදීමක් තියෙනවා. අන්න ඒ නිසා තමයි මේ ගාමිණී බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න ආවේ මෙන්න මේ කාරණා විසඳ ගන්න. ඉතින් මෙහෙම ඇහුවට පස්සේ බුදුරජාණන් වහන්සේ ගාමිණීගෙන් නැවත ප්‍රශ්නයක් අහනවා. භාග්‍යතුන් වහන්සේ ගාමිණීගෙන් අහනවා ඔබ හිතන්න ගාමිණී යම් කිසි කෙනෙක් ඉන්නව සත්තු මරනවා. ඒ වගේ මේ කෙනා සොරකම් කරනවා. ඒ වගේම වැරදි කාම සේවනයේ යෙදෙනවා වගේ මේ කයෙන් කරන්නට පුළුවන් වැරදි සේරම කරනවා. ඒ වගේම වචනයෙන් කරන්න පුළුවන් වැරදි හතරම කරනවා. ඒ තමයි බොරු කියනවා. ඒ වගේම කේලම් කියනවා. ඒ වගේම හිස් වචන පරුෂ වචන කියනවා. මේ වචනයෙන් කරන වැරදිත් කරනවා. ඒ වගේම තමයි ඒ කෙනා මේ සිතින් කරන්න පුළුවන් වැරදි තුනම කරනවා. ඒ මොනවද? අභිජ්ජා, ව්‍යාපාද, මිත්‍යා දෘෂ්ටි. අභිජ්ජා කියන්නේ පින්වතුනි අන්සතු දෙයට ආස කිරීම. දැඩි ලෝභය. ව්‍යාපාද කියන්නේ දැඩි ක්‍රෝධයෙන් වාසය කිරීම. මිත්‍යා දෘෂ්ටි කියලා කියන්නේ මිසදිටුව ගත් කෙනෙක්. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ ගාමිණීගේ විමසනවා ගාමිණී මෙන්න මේ දස අකුසල් කරන කෙනෙක් ඉන්නවා. ඉතින් ඔබ හිතන්ට ගාමිණී මිනිස්සු එකතු වෙලා මෙන්න මේ දස අකුසල් කරන කෙනා වටේ ඇදිලි බැදගෙන ස්තෝත්‍ර කියමින් පැදගුණ කරනවා. යාඥා කරමින් පැදගුණ කරනවා. ඔබ හිතනවාද ගාමිණී මෙන්න මේ වැරදි කරන කෙනාගේ වටේ මිනිස්සු මේ යාඥා කරමින් ඇවිද්දා කියලා මේ කෙනා මරණින් මත්තේ දෙවියන් අතර උපදී කියලා ඔබ හිතනවාද ගාමිණී කියලා ඇහුවා. ඉතින් මේ ගාමිණී ප්‍රඥාවන්ත කෙනෙක්. ගාමිණී පිළිතුරු දෙනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ නොවේ කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ පින්වතුනි ගාමිණීට හරි ලස්සන උපමාවක් දේශනා කරනවා. ගාමිණී එක මෙන්න මේ වගේ දෙයක්. ගාමිණී පුරුෂයෙක් විශාල ගරක් අරගෙන මහා දියවිලකට දානවා. ඉතින් දියවිලකට දාලා මිනිස්සු ටිකක් එකතු වෙලා මේ දියවිල වටේ පැදකුණු කරනවා. ඇදිලි බැදගෙන ස්තෝත්‍ර කියමින් මේ දියවිල වටා මිනිස්සු පැදකුණු කරනවා. එම්බා මහා ගල දියමතට පැමිණෙත්වා. එම්බා මහා ගල දියමතට පැමිණ පාවෙත්වා. ගාමිණී මේ මිනිස්සුන්ගේ ප්‍රාර්ථනාව හේතුවෙන් ගාමිණී මේ මිනිස්සුන්ගේ යාඥාව හේතුවෙන් මේ දියට දාපු මහා ගල දිය මතට ඇවිල්ලා පාවෙයිද කියලා අහනවා. මේ ගාමිණී පිළිතුරු දෙනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ කාරණාව නම් නොවේමය කියලා. බුදුරජාණන් වහන්සේ මේ ගාමිණීට දේශනා කරනවා අන්න ඒ වගේ තමයි ගාමිණී යම්කිසි මේ කෙනෙක් මෙන්න මේ දස අකුසලෙන් යුක්තද? ඒ කියන්නේ යම්කිසි කෙනෙක් සත්තු මරනවාද? ඒ වගේම සොරකම් කරනවාද? වැරදි කාම සේවනයේ යෙදෙනවාද? ඒ වගේම ඒ කෙනා මේ වචනයෙන් කරන්න පුළුවන් වැරදි කරනවාද? ඒ කියන්නේ බොරු කීම, කේලාම් කීම, පරුෂ වචන කීම, හිස් වචන කීම, ඒ වගේම සිතින් කරන්න පුළුවන් වැරදි කරනවාද? ඒ කියන්නේ පින්වතුනි අභිජ්ජා ව්‍යාපාද මිත්‍යා දෘෂ්ටි. අන් සතු දෙයට දැඩීව ආස කරනවාද? දැඩි ක්‍රෝධ සිතින් වාසය කරනවාද? ඒ වගේම මිත්‍යා දෘෂ්ටිය ගත් කෙනෙක්ද? බුදුරජාණන් වහන්සේ දේශනා කරන ගාමිණී මෙන්න මේ වගේ වැරදි කරන කෙනෙක් වටේ කොච්චර මිනිස්සු එකතු වෙලා යාඥා කළත් පැදකුණු කළත් අර දියට දාපු මහා ගල දිය මතට එන්නේ නැහැ වගේ මේ වැරදි කරන කෙනා කවදාවත් මහා සැප ඇති සුගතියක නම් උපදින්නේ නැහැ කියලා කියනවා. ඒ කෙනා මහා දුක් සහිත නිරේකමයි යන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. බලන්න පින්වතුනි මේ කාරණාව අපිට කොච්චර වැදගත්ද කියලා. දැන් පින්වතුනි අපේ සමාජයේ මේ සමාජයේ ඉන්න මිනිස්සු අතරින් උන් මෙන්න මේ වගේ බොහෝ වැරදි වෙනවා. අපි මේ දස අකුසල් ගත්තොත් මිනිස්සු මේ සත්තු මරනවා. ඒ වගේම සොරකම් කරනවා. වැරදි කාම සේවනයේ වගේ මේ කයෙන් කරන්න පුළුවන් වැරදි කරනවා. මිනිස්සු හිතනවා මේවා මහා ශ්‍රේෂ්ඨ දේවල් කියලා. හැබැයි පින්වතුනි බුද්ධ ආදී ආර්යයන් වහන්සේලා දේශනා කරන්නේ මේවා ඉතාම තුච්ච ලාමක වූ දේවල් බව. ලාමක වූ අකුසල් බව. ඒ වගේම පින්වතුනි මිනිස්සු මෙන්න මේ අකුසල් කරනවා වචනේ. මිනිස්සු බොරු කියනවා. විහිළුවටත් බොරු කියනවා. හැම දෙයකටම බොරු කියනවා. මිනිස්සු හිතනවා බොරු කීම කියන්නේ ඉතාම ශ්‍රේෂ්ඨ දෙයක් කියලා. භාග්‍යතුන් වහන්සේ පෙන්වලා දෙනවා මෙන්න මේ බොරු කියනවා කියන්නේ ඉතාම ලාමක අකුසලයක් කියලා. බොරු කියන්න පුළුවන් කෙනාට බොරු කියන කෙනාට කරන්න බැරි අකුසලයක් නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ වගේම මේ සමාජයේ කේලාම් කීම දැඩීව තියෙන දෙයක්.
මිනිස්සු කේලම් කියලා මිනිස්සු මිනිස්සු අතර බිදවීම ඇති කරනවා. ඒ වගේම මිනිස්සු මේ හිස් වචන වලින් පරුෂ වචන වලින් කාලය ගෙවා දානවා. මේ වචන වලින් Tamanට තේරුමකුත් නැහැ. හැම තැනම තියෙන්නේ මේ දෙතිස් කතාව. Tamanට වැඩකුත් නැහැ, සමාජයට වැඩකුත් නැහැ. Tamanට තේරුමකුත් නැහැ, සමාජයට තේරුමකුත් නැහැ. Taman නැති අකුසල් Taman තුල ඇති කරගන්නවා. නැති කෙලස් හටගන්නවා. මෙන්න මේ කතා තුලින්. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරන මෙන්න මේ දේවල් කිරීම මොනවද? මේ සියලුම දේවල් අකුසල් පින්නතුනි. සිතින් කළත්, වචනයෙන් කළත්, කයෙන් කළත් වැරදි වැරදිමයි. ඒ වගේම සිතින් කරන වැරදි මිනිස්සු කරනවා. මිනිස්සු අන්සතු දෙයට දැඩි වාස කරනවා. දැඩි ලෝභ සිතින් වාසය කරනවා. ඒ වගේම දැඩි ක්‍රෝධ සිතින් වාසය කරනවා. මුළු ලෝකයටම ක්‍රෝධ කරනවා. මුළු ලෝකයටම වෛර කරනවා. ඊර්ෂ්‍යා කරනවා. මිනිසුන්ට එකට එක කරනවා. මේ සියලුම දේවල් කරන්නේ කුමක් නිසාද? මේ තමන් තුල තියෙන දැඩි ක්‍රෝධය නිසා වින්නතුනි. ඒ වගේම තමයි මිනිස්සු මිත්‍යා දෘෂ්ටියෙන් යුතුව වාසය කරනවා. මිනිස්සු හිතනවා දුන් දේ විපාක නැත. මේ ලෝකේ පිදිය යුතු නැත. මෙන්න මේ වගේ මිත්‍යා දෘෂ්ටියක් අරගෙන මිනිස්සු වාසය කරනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙන්න මේ විදිහට මිනිස්සු වාසය කිරීම තුලින් මෙන්න මේ අකුසල් එක්ක මිනිස්සු ජීවත් වීම තුලින් මෙන්න මේ අකුසල් වලින් මිනිස්සු මරණින් මත්තේ ගිහලා මහා දුක් සහිත සතර අපායේ මේ මිනිසුන් ගිහලා උපදිනවාය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් බලන්න පින්වතුනි මේ කාරණාවෙන් අපිට හොඳට පැහැදිලි වෙනවා මිනිස්සෙක් මරණට පස්සේ කොච්චර ප්‍රාර්ථනා කළත් පින්වතුනි ඒක තේරුමක් නැති වැඩක්. දැන් අපේ ජීවිතවල තියෙන්නම ප්‍රාර්ථනා කිරීම. දැන් අපි හිතනවා මෙන්න මේ කෙනා මෙන්න මේ අහවල් ඥාතිය අප අතරම් මේ වගේ මිනිස්සු මරණයට පත් වෙනවා. අපි හිතනවා මේ කෙනා අපි ප්‍රාර්ථනා කරනවා. මෙන්න මේ පුද්ගලයාට නිවන් සුවාත්වෙත්වා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ කෙනා මරණින් මත්තේ දෙවියන් අතර උපදිත්වා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මේ කෙනා යලි තපාරතරම ඉපදෙත්වා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මොකක්ද? මේක ප්‍රාර්ථනාවකින් කරන්න බැරි දෙයක් කියලා. පින්වතුනි යම්කිසි කෙනෙක් මේ මනුස්ස ලෝකේ ජීවත් වෙලා ඉන්නකොට ප්‍රතිපදාව යොදවන්න කිසිම කෙනෙක් නැහැ. හැබැයි ඒක නම් මරුණට පස්සේ ඕනි තරම්ම ඉන්නවා සෙත්පතන්ට යාඥා කරන්න. ඉතින් පින්වතුනි අපට හොඳට පැහැදිලි මේ සූත්‍ර දේශනාව තුලින් මේ සියලුම දේවල් මේ කිසිම දෙයක් ප්‍රාර්ථනාවකින් කරන්න බැරි බව. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන පින්වතුනි පරම්පරා ගානක් සතුටු කරමින් මේ ලෝකෙ ඉපදිච්ච දරුවන්ට දෙමාපියෝ යහපත පෙන්වුවේ නැත්නම් ඒ අයට සුගතියක් දකින්න බැහැ කියනවා. එතකොට පින්වතුනි සුගතියක් දකින්න බැරි නම් ඒ කෙනාට නිර්වාණය කොහොමද දකින්න බැහැ? එතකොට ඒ කෙනාට දකින්න ලැබෙන්නේ සතර අපායයි පින්වතුනි. දැන් ඔබ හිතන්න ඔබගේ දුව දරුවන්ට ඔබගේ දෙමාපියන්ට ඔබ යහපත පෙන්වලා දීලා තියෙනවද කියලා. ඔබ ඔබගේ දුව දරුවන්ට ඔබගේ නෑදෑ හිත මිත්‍රාදීන්ට ඔබ කල්යාණ මිත්‍රයෙක් වුණාද කියලා පින්වතුනි ඔබ ටිකක් සිතලා බලන්න. දැන් පින්වතුනි අපි කොහොමද මිනිසුන්ට කල්යාණ මිත්‍රයෙක් වෙන්නේ? දැන් පින්වතුනි ඔබ හිතනවා වෙන්න පුළුවන් මේ දරු මල්ලව හදලා මේ අයට අපි යුතුයකම් ඉෂ්ට කළා කියලා. මේ අයට හොඳ අධ්‍යාපන මට්ටමක් දීලා හොඳ අධ්‍යාපන ක්‍රමයක් දීලා මේ අය හොඳ රැකිරක්ෂා වලට පිටත් කරලා මේ කලවයස ආවට පස්සේ මේ ආවාහ විවාහ කරලා දීලා මේ අපි යුතුයකම් ඉෂ්ට කළා කියලා මිනිස්සු හිතාගෙන ඉන්නවා පින්වතුනි. හැබැයි පින්වතුනි ඔබ ඒ උදවියට මේ ධර්මය සමීප කරලා නැත්නම් ඔබ ඔබගේ දුව දරුවන්ට හරි ඔබගේ දෙමාපියන්ට හරි ඔබ සීලයෙන් අනුග්‍රහ කරලා නැත්නම් ඔබ ඒ අයට ධර්මයෙන් අනුග්‍රහ කරලා නැත්නම් පින්වතුනි ඔබ මෙන්න මේ ලෝකයේ තියෙන හැමදේම ඒ දයට දුන්නත් ඔබ ඒ උදවියට කල්යාණ මිත්‍රයෙක් වුණා වුණේ නැහැ පින්වතුනි. හැබැයි පින්වතුනි ඔබට මේ ලෝකයේ භෞතික දේවල් කිසිම දෙයක් ඒ අයට දෙන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි ඔබට පුළුවන් නම් ඒ අයට යහපත කියලා දෙන්න. මේ දේ කුසල් මේ දේ අකුසල් කියලා. මේ දේ හොඳ දේවල් මේ දේ නරක දේවල් කියලා මේ ලෝකයේ යහපත අයහපත පුළුවන් නම් ඔබට ඔබගේ හිත මිත්‍රාදීන්ට ඔබගේ හිතවතුන්ට කියලා දෙන්න. ඔබට මේ ලෝකෙම පින්වතුනි මේ ලෝකෙම තියෙන දේවල් ඔබට දෙන්න බැරි වෙන්න පුළුවන් ඒ අයට. හැබැයි පින්වතුනි ඔබ ඒ උදවියට කල්යාණ මිත්‍රයෙක් වුණා වෙනවා. මොකද පින්වතුනි කල්යාණ මිත්‍රයා කෙලින්ම සම්බන්ධ වෙන්නේ මේ ධර්මයත් එක්ක. කල්යාණ මිත්‍රයා පෙන්වලා දෙන්නේ යහපත. ඔබ ටිකක් සිතලා බලන්න පින්වතුනි ඔබ ඔබගේ සමීපතමයන්ට කල්යාණ මිත්‍රයෙක් වුණාද කියලා. මේ සූත්‍ර දේශනාව අනුව අපට හොඳට පේනවා මේ පින්වතුනි මේ කිසිම දෙයක් ප්‍රතිපදාවකින් මේ ප්‍රාර්ථනාවකින් කරන්න බෑ. මේ සියලුම දේවල් කරන්න තියෙන්නේ ප්‍රතිපදාවකින් බව. ඊළඟ කාරණාවදී ඒක අපිට හොඳට පැහැදිලි වෙනවා.
දැන් බුදුරජාණන් වහන්සේ මේ කාරණාවේ පින්වතුනි අනිත් පැත්තක් දේශනා කරනවා. මේ කාරණාවේ තව පැත්තක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා පින්වතුනි යම් කිසි කෙනෙක් ඉන්නවා ඒක නා සත්තු මරන්නේ නැහැ. ඒ වගේම සොරකම් කරන්නේ නැහැ. ඒ වගේම වැරදි කාම සේවනයේ යෙදෙනවා වගේ මේ කයෙන් කරන අකුසල් කරන්නේ නැහැ. ඒ වගේම වචනෙන් කරන අකුසල් කරන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ ගාමිණීට ගාමිණීගේ විමසනවා ගාමිණී ගිතෙල් හරි තලතෙල් හරි පුරවපු කලය මහා ජලාශයක මහා දියවිලක ගිල්වල බිඳිනවා. ඉතින් එහි යම් කිසි කැටකැබලිති තියෙනවා නම් ඒ සියලුම දේවල් ජලයේ කිඳා බහිනවා. යම් කිසි ගිතෙලක් හෝ තලතෙලක් හෝ තියෙනවා නම් ඒ සියලුම දේවල් ජලයේ මතු පිටට එනවා. ගාමිණී මිනිස්සු ටිකක් එකතු වෙලා මේ දියවිල වටේ හරි මේ ජලාශය වටේ හරි මිනිස්සු එකතු වෙලා ඇඳිලි බැඳගෙන යාඥා කරමින් පැඳගුණ කරනවා. මේ ගිතෙල මේ තලතෙල මේ ජලයේ ගිලෙත්වා කියලා ප්‍රාර්ථනා කරනවා. ගාමිණී ඔබ හිතනවාද මේ මිනිසුන්ගේ ප්‍රාර්ථනාව හේතුවෙන් මේ ගිතෙල හරි තලතෙල හරි ජලයේ ගිලෙයි කියලා. මේ ගාමිණී පිළිතුරු දෙනවා ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ මේ කාරණාව නම් නොවේමය කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ගාමිණී අන්න ඒ වගේ තමයි යම් කිසි කෙනෙක් මේ දස අකුසලෙන් වැළකිලා ජීවත් වෙනවාද. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් සතුන් මරන්නේ නැද්ද? යම් කිසි කෙනෙක් සොරකම් කරන්නේ නැද්ද? වැරදි කාම සේවනයේ යෙදෙනවා වගේ කයෙන් කරන වැරදි කරන්නේ නැද්ද? ඒ වගේම වචනෙන් කරන වැරදි සිතින් කරන වැරදි කරන්නේ නැද්ද? ගාමිණී මිනිස්සු කොච්චර එකතු වෙලා ඒ කෙනා වටේ ප්‍රාර්ථනා කරමින් ඇඳිලි බැඳගෙන යාඥා කරමින් කොච්චර මේ කෙනා පැදගුණ කළත් මොනම හේතුවක් නිසාවත් ඒ කෙනා මරණින් මත්තේ ගිහිල්ලා දුගතියක උපදින්නේ නැහැ කියනවා. ඒක නම් මහා සැප සහිත සුගතියකම උපදින්නේ කියලා බුදුරජාණන් වහන්සේ මෙන්න මේ ගාමිණීට මෙන්න මේ සූත්‍ර දේශනාව දේශනා කොට වදාරනවා. එතකොට පින්වතුනි මේ කාරණාවේ දෙපැත්තක් තියෙනවා. දැන් අපි දස අකුසල් කරනකොට පින්වතුනි මේ දේවල් අකුසල්. එතකොට අපිට පුළුවන් නම් මේ දේවල් වලින් වැළකිලා ඉන්න. පින්වතුනි ඉබේම අපේ ජීවිත තුළ දස කුසලයන් වැඩෙනවා. දැන් පින්වතුනි මේ කාරණා ටිකෙන් හරි අපට වැළකිලා ඉන්න පුළුවන් නම් පින්වතුනි අපි වෙනුවෙන් කොච්චර දයක් කරගත්තා වෙනවද? ඉතින් පින්වතුන් ඔබ උත්සාහවත් වෙන්න මේ බුදුරජාණන් වහන්සේ මූලික බුද්ධ දේශනා ඔබ අනුගමනය කරන්න. මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන්නේ මොකටද? පින්වතුන් ඔබගේ අතිනොත් වැරදි අඩුපාඩු ඕනි තරම් වෙන්න පුළුවන්. මේ දස අකුසල් ඔබගේ අතිනොත් ඕනි තරම් වෙන්න පුළුවන් පින්වතුන්. හැබැයි පින්වතුන් ඔබට පුළුවන් නම් මේ බණපදේ අහලා හරි ඔබගේ වැරදි අඩුපාඩු හදාගන්න උත්සාහවත් වෙන්න. අන්න ඒ දේ පින්වතුන් ඉතාම ශ්‍රේෂ්ඨයි. මොකද බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මයේ තියෙන්නේම වරදින් නැගී සිටින්න. මොකද අපි කාගේවත් අතින් වැරදි නොවනවායි කියලා දෙයක් නැහැ. අපි හැමෝගෙම අතින් සුළු සුළු වැරදි හරි වෙන්න පුළුවන්. විශාල වැරදි හරි වෙන්න පුළුවන්. ඒකෙන්ද නොදැනුවත්කම නිසා වැරදි වෙන්න පුළුවන්. අන්න ඒ නිසා පින්වතුනි මේ ධර්මයේ ශ්‍රවණය කළා හරි ඔබ උත්සාහ කරන්න ඔබගේ වැරදි අඩුපාඩු හදාගන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කලින් වැරදි කර කර ඉඳලා ඒකෙනාට මේ ධර්මයේ ඇහිලා ඒකෙනා මේ වැරදි අඩුපාඩු හදාගන්න උත්සාහ කරනවා කියන්නේ. ඒකෙනා මේ වැරදි අඩුපාඩු හදා ගන්නවා කියන්නේ. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා සෝ ඉමං පබාසේති අබ්බා මුත්තෝ චන්දිමා කියලා. ඒ කියන්නේ පින්වතුනි ඒකේනා බබලනවා කියලා කියන බුදුරජාණන් වහන්සේ හරියට වලා කුලින් මිදිච්ච සදක් කෙසේද බබලන්නේ. අන්න ඒ වගේ බබලනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා වරදින් මිදිච්ච කෙනා. ඉතින් පින්වතුනි මිනිස්සු වැරදි කරනවා තමන්ගේ දුවදරුවෝ වෙනුවෙන්, තමන්ගේ දෙමාපියෝ වෙනුවෙන්, තමාගේ සැමියා බිරිඳ වෙනුවෙන් සමහරක් විට මෙන්න මේ කාම සැප සම්පත් වෙනුවෙන් මිනිස්සු වැරදි කරනවා. හැබැයි පින්වතුනි අපේ මේ මරණයත් එක්ක අපිට මේ කිසිම දෙයක් අරන් යන්න ලැබෙන්නේ නැහැ. මේ බාහිර ලෝකේ අපිට තියෙන කිසිම දෙයක් අපිට අරන් යන්න ලැබෙන්නේ නැහැ. හැබැයි පින්වතුනි අපි එක දෙයක් අරන් යනවා. කර්මය පින්වතුනි. මේ ලෝකේ කිසිම දෙයක් අපි අරන් යන්නේ නැහැ. දැන් මිනිස්සු අකුසල් කරනවා. මේ ධම්මපදයේ ගාථාවක් සඳහන් වෙනවා. හරි ලස්සන ගාථාවක්. පුත්තා මත්ති ධනං මත්ති ඉති බාලෝ විහඤ්ඤති. මට පුත්තු ඉන්නවා මට ධනෙ තියෙනවා කියලා හිතන්නේ අඥානය බාලය. අත්තාහි අත්තනෝ නත්ති කුතෝ පුත්තා කුතෝ ධනං. තමාට තමාගේ ශරීරයවත් නැතිකොට පුත්තු කොහින්ද ධනෙ කොහින්ද? දැන් පින්වතුනි මේ කාරණාවට මේ සියලුම කාමයන් කැටි කරන්න පුළුවන් අපිට. දැන් මිනිස්සු මට මේ දේවල් තියෙනවා මට මිල මුදල් තියෙනවා මට යාන වාහන තියෙනවා කියලා මිනිස්සු අකුසල් කරනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අත්තාහි අත්තනෝ නත්ති තමාට තමාවත් නැහැ කුතෝ පුත්තා කුතෝ ධනං. ධනයක් කොයින්ද පුත්තු කොයින්ද? හැබැයි පින්වතුනි අපි එක දෙයක් අරන් යනවා කර්මය අරන් යනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සත්තා කම්ම දායාද කම්ම යෝනි කම්ම බන්දු කම්ම පටිසරණ.
මේ සත්වයෝ ඉන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන කම්ම දායාදා කර්මයේ දායාදේ කරගෙනයි කම්ම යෝනි කර්මය උප්පත්ති ස්ථානයේ කරගෙනයි කම්ම බන්දු කර්මය ඥාතියා කරගෙනයි කම්ම පටිසරණ කර්මය පිලිසරණ කරගෙනයි ඉතින් මේ මිනිස්සු පින්වතුනි මරණයත් එක්ක අරගෙන යන්නේ කර්මයයි එතකොට මේ සූත්‍ර දේශනාව තුළ අපට හොඳට වැටහෙනවා අපි සිතින් සිතපු දෙයට අනුව අපි කයෙන් කරපු දෙයට අනුව අපි වචනයෙන් කියපු දෙයට අනුව තමයි පින්වතුනි අපේ ඊළඟ උපත සකස් වෙන්නේ පින්වතුනි අපට සිතෙන් කයෙන් වචනයෙන් යහපත් දේවල් කරන්න පුළුවන් නම් අපට මේ ජීවිතේ පවණක් නෙමෙයි අපට අපේ මුළු සංසාර ගමනම යහපත් කරගන්න අවස්ථාව ලැබෙනවා ඉතින් පින්වතුනි ඔබ උත්සාහවත් වෙන්න ඔබගේ වැරදි අඩුපාඩු හදාගන්න මේ සමාජයේ කියන දේවල් ඔබ අදාළ කරගන්න එපා මේ සමාජයේ මිනිස්සු පින්වතුනි ඕනි තරම් දේවල් කියයි ඔබගේ වැරදි අඩුපාඩු සොයයි හැබැයි පින්වතුනි සිතන්ට මේ මිනිස්සු ඔබේ වැරදි අඩුපාඩු හොයන්නේ ඔබගේ ජීවිතය යහපත් වෙනවාට කැමැත්තෙන්ම නෙමෙයි වෙන්න පුළුවන් ඔබ සමහරකට යහපත් වුණාට පස්සේ ඒ උදේ ඔබගේ වැරදි අඩුපාඩු සොයන්න පුළුවන් මේ මිනිස්සු පින්වතුනි විවිධාකාර ස්වභාවයෙන් යුක්තයි මේ මිනිස්සු සමාජයේ කියන දේවල් පින්වතුනි අදාළ කරගන්න එපා ඔබ ඔබ නිවැරදි වීමයි වැදගත් ඔබට පුළුවන් නම් ඔබගේ වැරදි අඩුපාඩු සකස් කරගෙන මේ වැරදි අඩුපාඩු අතහැරලා මේ බුද්ධ ශාසනය තුල නැගී සිටින්න ඔබත් බුදුරජාණන් වහන්සේගේ ආර ශ්‍රාවකෙක් බවට පත් වෙනවා පින්වතුනි අන්නේ ශ්‍රාවකයා බවට පත් වෙන්න උත්සාහ කරන්න බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක පුත්‍රයෙක් වෙන්න උත්සාහ කරන්න මොකද පින්වතුනි බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ හැම කාලයකම පහළ වෙන්නේ නැහැ බුදුරජාණන් වහන්සේලා පහළ වෙච්ච හැම කාලයකම අපිත් මේ මනුෂ්‍ය ලෝකයකට හැම කාලයකම එන්නේ නැහැ ඉතින් පින්වතුනි බුදුරජාණන් වහන්සේ නමං පහළ වෙලා මේ බුද්ධ ශාසනයක පහසක් අපට ලැබිච්ච වෙලාවේ ඔබත් උත්සාහ කරන්න පින්වතුනි මේ බුද්ධ ශාසනයේ පිළිසන්න ලබන්නට ඉතින් ඔබගේ ජීවිතයත් යහපත් ජීවිතයක් බවට පත් කරගන්න ඔබත් උත්සාහ කරන්න මේ ගෞතම බුද්ධ ශාසනයේ පිළිසන්න ලබන්නට ඔබ සියලුම දෙනාටත් මේ උතුම් බණ පදයන් උපකාර වෙත්වා සාදු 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 ධර්ම දානමේ වශයෙන් රැස් කරන ලද සියලුම කුසල් ධර්ම දේශනාව ශ්‍රවණය කරන ලද ඔබ සියලුම දෙනාට එකසේ අනුමෝදන් වෙත්වා ඔබ අප සැමගේ ගුරුවර දෙමාපියන්ට මේ පින් එකසේ අනුමෝදන් වෙත්වා ඒ වගේම සියත ටීවී කාර්ය මණ්ඩලයේ සියලුම මහත්ම මහත්මීන්ට මේ කුසල් එකසේ අනුමෝදන් වෙත්වා මේ පින් අනුමෝදන් වීමෙන් සියලුම දෙනා නිදුක් නිරෝගී දීර්ඝායස ලබත්වා ඒ වගේම අනන්ත සසර පුරාවට ඔබ අප නමින් මිය ගියා වූ සියලුම ඥාතීන්ට මේ පින් එකසේ අනුමෝදන් වෙත්වා ඒ සියලුම දෙනාගේ පරලව ජීවිත සැපවත් වෙත්වා සුවපත් වෙත්වා වහ වහා සංසාර දුකින් අත මිදීම පිණිසම මේ පින් උපකාර වෙත්වා සාදු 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 ඒ වගේම මේ පුණ්‍යානුභාව බලයෙන් ලක්වැසි ලෝවැසි සියලුම සත්වයෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා සියලුම දෙනාට මේ ධර්මයේ පිළිසන්න ලබන්නට වාසනාව ලැබෙත්වා ඔබ සැමට පෙරුවන් සරණයි දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න